balangino balangino anteng ya ti foreno ah ya lu gitu ambu nih mahidan hina kali milo mapi ya villa hunka vela rasa tahu nade mesinger aja tuh nil goya hari yang nil goya kira mandi kan gue tuh pratak kuat ini manusia jati antri lagi manusia ayo bongki gua oya hari na mepetin tuh lah mangen aku tembak iya nona eh Koi mi ada koi tegi, ada itu lagi apa dak? Ah, habis dak. Nah, retire lah tetu leno. Oh. Ini anak buat kayak kenapa? Bolan sih kenapa kiri itu dengi ada keran? Ah, itu kota pulu ah. Ah, ah. Sela permanent mana ini? Papa permanent sih. Ah. Dan bolan sih kenapa kiri ada keran? Dan sulit lah ya. Oya oya ima ini hamun ini mana aurud itu ada mana kiri itu? Didah itu didah dekik itu? Didah karena mula bagi itu mai. Ah, mula mana? Mula mana? Mula mana? Wah, itu kota ini untuk projectnya kira kira hiti. Oh mama gembo kena kerja kerja hechi ini Jepang nih kini ki. Eka, tapi tuh hari ini Anwar tuh nama kita mana? Kan cuma Marsing aja, kami ini Puspa Kumar aja, nih ada. Ada. Gembo katanya wah kalau kayak gitu. Oh ya gembo mau balan nih kini ki. Tama no deh wakil. Tama tino. Tama tino. Iklan ya foto kat tino, ikan abdi nih kira. Foto kan, foto kan, war poli ala parwal, gembo hoya hoya, itu yang tinggal ringan itu no. Ini mau ne, udeng, wae tu, udeng masa tek kena, ini dari mak, ya di mak game puluan tu. Oh, itu tinggal, oh, mih ini satu kena. Sama ni dari mak tino. Oh, sun lah ya, wae beri tu ni, kan rasa ber, kiri lagi ada netang wae poli, kiri netang wae kena poli. Nae mama sekolah ngau, unat basi. Mata ada sakti puna mi poroste ke exam me kakti puna ika liana nda mi yama kika na kandu ni kia. Pasi exam me ka kara nda hambu na ika cancel luna. Ita pasi mi ka dana kenda ika ta asa wakke ti puna. Itin digin digin tu merandi lahi tia iwa ge iti. Ita kurga mi sestri inna inggrisi danu me benat bahasa danu hari wada gatne. Ita kurga mi singaraji wagi amar duskar Sundera una duskar ni mereka. Ia kali, hongkak mama ruh itu ni. Kau aku mesti kaya kadai mau pernah kan? Oh, mereka tu produk dewal tu, no. Ia kali, mana kau tadi mewa ki, kisi pun pasu kamak ti bunne. India anda parak kat ti bunne, ni hari itu. Sancari kute, evila natar India tenak, ne. Samar velta, ekolang atar mangi ni, ne. Basi kaking, awut ti maya, hawaset, janda basi kak ne tu. Itu yang ego lom kotoran itu indah buluang itu ni inno. Iwa ke awam biakti ni. Ida usulnya Inggris itu maker katte. Padang kerat. Padang kerat na itu kade na Inggris itu sama ini. Ah macam ni. Lelila kau mari ni ada. Macam ni me kali atau ni. Wat ham bece honda masudda hari muka hari. Eh pilih desi kya. Eh. Wat itu ni kau doya wajib itu venas keragi leh. Mark Turnmo kila England dek ni kya. Mana? Mark Turnmo. Mark Turnmo. Ya border chess kene kya. Sime ya. Mungkin ya lagi nona dek kya. Villa me. Villa ada monkey bawa kya. Atar mangila. Yang di ini tenan itu atar mangila. Pasti mama ikhlas ngah apa gitu rakyat. Jadi ikhlas ngah villa. Buat apa? Tarik itu. Oh. Ya, kira nama bagaimana nama mama tahu dah sakit nang kira. Eh, makila, ting. Ya, itu pasti mata tahu dah dekat kau na. Tama jiwat tino dia. Tama jiwat tino. Eno ya no? Dengan ngah tu dekat tu nukin ngah ini. Sambandiak tiba. Sambandiak tiba, dan itu ada nombor yang kebaca kerana ni emang kita ni nombor yang kebina sekali lagi ni. Inggalan tu patter yang kene kene. Mus lagi naik dragonfly, kenaik ya godak guru tu saman elu bal. Bird watchers kene kurul bal naik kene. Karena arah petir tu tiada yang mana. Itu pasi, ting air lagi ada pasi. Ya satria kita ramai kita kemehiran di lain. Itu pasi langkah hemat tenaga kamu lagi dua orang kaki. Ya magit tek kaki ya. Langkah yang katakan kali ini magit tek kita mai kepada turut itu. Ting waring waring arah lagi arut dinding dinding. Egalat tek
සම්බන්ධ වෙලා ඉතින් කඩේට කරා. ඉතින් ගොඩාක් මම ගොඩාක් ඉගෙන ගත්තා එයාගෙන්. ඉගෙන ගත්තා වගේම මට ලංකාවේ ගොඩක් තැන්වලට යන්න පුළුවන් වුණේ, ඇවිදින්න පුළුවන් වුණේ එයා හින්දා. එයා හින්දා. ඔව්. ආ, ඊවාසිය ලැබුණා. ඔව්, ඊවාසිය ලැබුණා. ආරම්භයේමනේ. ආ, ආරම්භයේ. ඔව්. ඒක මාක් මහත්තයා අරුණාම වෙන කට්ටිය හිටියද තව තව? ඔව්, තව හිටියා. ඉතින් තව හිටියා ග්‍රීසි නෝන කෙනෙක් හිටියා. ටෝනියා කියලා. ටෝනියා. ඔව්. ජීවිතේ ගියේ එයාත් ඒ වගේම මට පට්ට ඉතින් ආදරේ. ආ. නොනට ඇත්තම මගේ සහෝදරය වගේ තමයි මිනිස්සු සංචාරකය වුණාට පුදුම ලෙංගතුකමක් තියෙන. එයාගේ මහත්තයා පකිස්තාන් එක්කෙනෙක් කාන් කියලා. හරිම ජීවිතයේ අමතක කරන්න බැරි මිනිස්සු. ඒ වගේ ඉතින් ඊට පස්සේ දැන් මෑතක දයාලු වෙච්ච යාළුවත් ඉතින් ගොඩ ඉන්නවා. එතකොට දැන් ඔයාව හොයාගෙන එන එක පෙළඹුමක් තමයි මේ විශේෂයෙන් බර්ඩ්ස්ලා ගැන හොයන අය. මේ ඔව් බර්ඩ්ස්ලා ගැන අර පොත. ඔව් මමත් දන්නා ජෝන් හැරිසන් එක පොතට මගේ නම වැටිලා තියෙනවා. ඔව්. ඒ කොහොමද යත් එක සම්බන්ධයක් තිබුණාද නැත්නම් කොහොමද? නෑ, ජෝන් හැරිසන් මහත්තයාට ගයිඩ් කරේ මම. ලංකාවේදී. ඔව් ඔව් ඔව්. මං හිතන්නේ පොත කරන්න බලාපොරොත්තුෙන් ඉන්න මම දන්නේ නැහැ මේ පොතක් කරනවද කියලා. ඉතින් මගේ වැඩේ මම කරා. ඔව්. ඊට පස්සේ මට තෑන්ක්ස් කළා මේ ජෝන් හැරිසන් එකේ මගේ නම දැම්මා. ඔව්. ඊට පස්සේ ලොල්ලි පෙන් වගේ ගයිඩ් බුක් වල නම ගියා. ඉතින් මම පොඩි ප්‍රසිද්ධියක් වුණා අර වගේ සංග්‍රහ වලින් පොත්පත් වලින් නමක් තියෙනවා. ඔව්. ඒ අවංකව ඔයා ඔයාගේ ජොබ් එක කරපු නිසා වෙන වෙන ඒවානේ දැන් ගොඩක් අය කරන්නේ. ජොබ් එක අතහැරලා වෙන වැඩනේ. ඔයාගේ ජොබ් එක තමයි ඔයා කරන්නේ නේ. ඒකේ ඒකේ වටිනකම තමයි ලැබුණේ. ඒකෙන් ඒ කියන්නේ අදටත් මේ පොත් බලලා පරිශීලනය කරපු අය ඔයා හොයන් එනවා. අංකේ ඒක තියෙනවද නැත්නම් අංකේ හොයාගන්නවද සර්ච් කරලා? සර්ච් කරලා හොයාගන්නවා. දැන් ඉතින් පහසුයිනේ දැන් දැනට ඉතින් ඒ කාලෙ වෙනකොට ටෙලිෆෝන් එකක් තිබ්බේ නැහැ නේ. තිබ්බේ නැහැ නේ. තිබ්බේ නැහැ. ඔව්. ඇවිල්ලාම හොයාගන්න. ඇවිල්ලාම හොයාගන්න ඕනේ. ඉතින් ඒ කාලෙ ඉතින් පොඩි සුළු ගානක් තමයි අර වගේ මේ නවා තැම්පලක් තිබුණේ මං හිතන්නේ මාටින් ජේසින්ග් ගෑරේ. මාටින් ලොජ් එක විතරයි. ලොජ් එක විතරයි මේ නවා තැම්පලක් තිබුණේ. ඉතින් එතෙන්දි තමයි අර මම අතරමං වෙච්ච මිනිස්සු වෙනහලා නවා තැන් දුන්නාම ඊට පස්සේ ඒ මිනිස්සු සමහර විට කටින් කට ගිහිල්ලා වෙන්නේ නැති කොහොම හරි ලොලි පැනල් එකේ මගේ ගෙදර කාමරයක් තියෙනවා කියලා නම ගියා. හා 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 හා. ඊට පස්සේ මාව හොයාගෙන ඉන්න සමහර බෝඩ් එක ගන්න මගේ ඒ හෝටල් එකේ ඉන්න මිනිස්සුත් මගේ ගෙදරින් ඇවිල්ලා කෑම ටිකක් කාලා හා එන්ජෝය් වෙලා ඉඳ ගමේ පොඩක් ඇවිදින්න. ඉතින් ආවට පස්සේ මම කොහොමත් ඉතින් ගමේ කැලේට යන්න ඉස්සෙල්ලා වටපිටාව ගැන ඉස්සරයක් කරනවා. හා. එහෙම කළා මගේ කාමරයක් තියෙනවා කියලා රටේ මේ ගෙදර ගෘහස්ත සංචාරක කර්මාන්තේ පටන් ගත්තේ ගොඩක් දුරට මම එතනින් තමයි. එතනින් පටන් ගත්තා. එතකොට ඔයාද මුලින්ම මේ ආරම්භකයා ඒකේ? ගොඩක් දුරට ආරම්භකයා. හෝම්ස්ටේ වල මම. හෝම්ස්ටේ වල ඔයා. එතකොට සුන්ලයි දැන් ඔයාට මුලින්ම මම මේ ගණන් මිනුම් හදන්න කියන එක නෙමෙයි. මේ සාමාන්‍යයෙන් මේ ජොබ් එකෙන් කීයක් විතරද ඩොලර්ස්ද හම්බ වුනේ නැත්නම් වෙන පිට රට විදේශීය කරන්සි එකක්ද නැත්නම් ලංකා රුපියල්ද හම්බ වුනේ? ඒ කාලේ වෙනකොට සමහර විට ලංකාවේ සල්ලි නැති කෙනෙක් අර වගේ ඩොලර් කීයක් දීලා යන්න පුළුවන්. එහෙම නැත්නම් ගොඩ දුරට මේ ලංකාවේ සල්ලි තමයි. ඉතින් පොඩි සුච්චමක් තමයි ඒ කාලේ ලැබුණේ. ඒ වුණාට මම ගොඩක් දුරට මුදලක්ම බලාපොරොත්තු වුනේත් නැහැ. මුදලක්ම බලාපොරොත්තු වෙන දැන් ඒ වෙනස්සයට පිහිට වෙන්නයි මට ඕනේ. දැන් මේකේ මොනවාද යන්නේ කොහොමද මොනවා කියාවේ මොනවද කියලා ඒ ගැන උනන්දු වුණා මිසක් මට මෙයා සංචාරකයෙක් මෙයා මරාගෙන කන්න ඕනේ කියන අදහසක් ඇති වෙන්නේ. ආගන්තුක සත්කාරක මනුස්සකම රටක වුණත් මනුස්සයෙක් නේ. ඔව් ඒක දිගින් දිගටම ගියා. ඊට පස්සේ මගේ අර ලොනි පැනල් එකට නම ගියාට පස්සේ ගෙදර කාමරේ මම දීලා දුන්නට පස්සේ ටික ටික සංචාරකයෝ මට එඳ පටන් ගත්තා. ඊට පස්සේ මම 2005 ලංකාවේ ගෘහස්ත සංචාරක කරන කට්ටිය හොයලා රාජ්‍ය නොවන සංවිධානය සේවා ලංකා කියලා එන්ජිඔ එකකින් තේරුවා කට්ටියක්.
ඒක රත්නපුරෙන් මම තමයි ඒකට තේරුනේ රත්නපුර දිස්ත්‍රික් ලංකාවෙන් 30ක් අතරට මාව තිරලා 2006 මම තායිලන්තේ ගියා ට්‍රේනින් එකට ඊවැනත් අද්දකින් ගත්තා එතකොට දැන් ඔයාට හිතෙනවද දැන් ඉදාට වැඩිය දැන් ගයිඩ්ලා වැඩි පරිසර පද්ධති වල තීච්ඡ ස්වභාවය වෙනස් වෙලා සංරක්ෂණයේ පැත්තෙත් ප්‍රශ්න තියෙනවා නමුත් මේ සතුටක් තියෙනවද මේ ගමයි ලෝකයයි අතර ඇති වෙච්ච සම්බන්ධේ පාලම ගැන ඔව් ඔව් නෑ සතුටක් නැති මම විඳිනවා ඉතින් හැතෙම මම හිතිය කොතනද අර මට මම කිය අර මගේ යාළුවෙක් හිටියා කියලා මාක්ටර් එයා මට කිව්වේ උඹ පඩියෙන් පඩිය නැකපන් කියලා මම පෙදුරේ ඉඳලා තමයි ඇඳට ආවේ එහෙමයි පෙදුරේ ඉඳලා තමයි මම ඇඳට ආවේ හොඳ ගුරුවරු හම්බෙලා තියෙන්නේ අතරමැග මේ හතරමංගල ඉඳලා හරි ඔව් වටිනවා එතකොට සුන්ලයි දැන් ඔය කුරුල්ලෝ ගැන ඔයාට කියන්න කිව්වහම නැත්නම් සතෙක් ගැන කියන්න කිව්වහම ඊයේ බලාපොරොත්තු වෙන්නේ මොන වගේවද හැංගීම්ද විද්‍යාත්මක දැනුමද ගොඩක් දුරට බර්ඩ් වොචස් වල බලාපොරොත්තු වෙන්නේ ඒගොල්ලන්ගේ එන්ඩමික් දැන් මෙහෙට එන කුරුල්ල බලන්නේ නැහැ එන්ඩමික්ලා ටික කවර් කරගන්න තමයි බලන්නේ ඉතින් අමතරත් එහෙම බලනවා ඉතින් ඒ ටික තමයි ඒගොල්ලන් බලාපොරොත්තු වෙන්නේ ඉතින් ඒවැ විශේෂත්වයක් වුණාම ඒ ටික බල්ල වරුණාම තව තව දේවල් ඊට පස්සේ එන සමහර විට කුඩුවෙක් කුරුල්ලෙක් හැසිරෙන රටාවල් ඒ වගේ අධ්‍යයනයක් කරනවා කරගන්නවා ඔය 33ම ඔයා කවර් කරලා දෙනවද දැන් කෙනෙක්ව තින් මට 33ම බලන්න ඕන ඔයාට පුළුවන් දෙයක ඔව් මෙහෙ ඉන්ඩමික්ලටි කරන්න පුළුවන් පුළුවන් අනේ හෙන්න රට පුරාම යන්නේ නැහැ නෑ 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 රාජිත අධාලව ඉන්න ටික අනිවාර්යයෙන්ම දවස් 3කින් 3ක් යනකොට කවර් කරන්න පුළුවන් මේ එක දවසකින් එක වාට මේ ටික සේරම කවර් කරනවා කියලා ඒක වෙන්න ඔව් මොකද අපි මැජික් නෙවෙයිනේ පුරුල්ලෝ ඉන්න හරියට කිල්ලයි වගේ ඉතින් බලන්න පෙන්නනවා කී දෙනෙක් මෙහි කව කරනවද එතකොට සත්තු මෙහෙන් එන්ඩමික් ලගෙන් ඔය බුෂෝබ්ලයි මෙයා මේ ඉල්කන්ටි වල ඉන්නේ මේ ඒ දෙන්න ඇරෙන්න යෙලෝ යෙට් එකයි බුෂෝබ්ලයි මොනවද මේ මොකද අපි කියන්නේ මේ ත්‍රස් එකකින්නේ විස්ලින් ත්‍රස් එක විස්ලින් ත්‍රස් ආරංග ආරංග ඒගොල්ලන් ඇරෙන්න අනිත් එන්ඩමික් ස්ටික සේරම වගේ කවර් කරන්න පුළුවන් විස්ලින් ත්‍රස්ලත් උඩ ඉන්නවා මේ මේ ඔව් ඔව් විස්ලින් ත්‍රස්ලා ඒගොල්ලොත් සිංහ රාජයෙන් වාර්තා වෙන්නේ මම කියන්නේ මේ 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 සයිඩ් එකේ මේ සයිඩ් එක වල දැන් අපේ අපේ ඒරියා එකකින් අපි සංචාරය යන ඒරියා එකකින් නැතුව ඒගොල්ලොත් අර වගේ ඒගොල්ලන්ත් වාර්තා වෙලා තියෙනවා දැන් මොහොනි සයිඩ් වල ඇරෙන්න බුෂෝබ්ලා යෙලෝ යෙට් අරබ දෙනියයි පැත්තෙන් සිලන ආරංගා ඒ වගේ වර්තා වෙලා තියෙනවා අර ඒගොල්ලන් අරෙන් අනිත් ටික කවර් කරන්න පුළුවන් ඔව් ඒවා සුලබව අරහින් බලා ගන්න පුළුවන් නේ ෆෝරන් ප්ලේන්ස් පැත්තෙන් හා එකට ওই විදියට තමයි මම රිටයර් වුණාට පස්සේ මෙයා හැදුවා මේ ඊට වැඩිය පහසුකම් සහිත තැන නේ ඔව් ඔව් ඉතින් ඔව් හදනවම තමයි අපි ආයේ මේ බලන්න කියලා ඔව් ඉතින් තාමයි ෆොරිනර්ස්ලාට විතරද දෙන්නේ එහෙම නෑ ඉතින් මගේ යාළුවෝ කියලා එන සෑහෙන යාළුවෝ පිටසක් ඉන්නවා ඉතින් දැනට ගොඩක් එන්නේ මේ ෆොරිනර්ස්ලා තමයි අර ඔව් ඉතින් ආවහම දැන් කැම බීම ටික එයාලා උයා ගන්න ඕනද ඔව් එයා ඒගොල්ලන්ගේ අවශ්‍යතාවය සේරම වගේ එයා කැම බීම අක්ෂිනේ සපේනවා ඔව් ආ ඔයාලා සපේනවා උන්නම් හදාගෙන කන්න පුළුවන්ද ඔව් ඉතින් ගෙදර දැන් මේක හෝම් ස්ටේ එකක් නේ ඔව් හෝම් ස්ටේ මෙතන දැන් වෙනම කාමරේ හදලා දෙනට මම හෝම් ස්ටේ එකක් විදියට තමයි මෙතරක් තියෙනවා ඔව් ඒ විතරක් නෙමෙයි අර කාමරේ දැන් ඒක උඩ වැහුවද ඔව් ඒ කාමරේ ඉතින් ළමයි ලොකු වෙලා පුංචි කාලේ නෙමෙයි කරේ ඉතින් ඒගොල්ලන්ට කාමර වුණා වෙනවා පාඩම් කරන්න මේ ඉතින් සද්දබද්ද මොනක්වත් නැහැ නේ දැන් මේගොල්ලන්ට නිදන්න මෙතන කාමර හදලා දුන්නාම කැම් බීම් කන වෙලාවට ගෙදිට අර වගේ මේ වැඩේ එහෙම කරනවා කරලා දෙනවා සුල්ලේ දැන් වයස කීයද දැන් අවුරුදු 60 පැන 60 පැන ඔව් ඔට බිම එන්නලා නේද සාමාන්‍ය කඳු නගිනව නැද්ද ඈ මට වැඩි වන්දද ඈ ඔව් ඉතින් දැන් එන නරඹන්න එන අයට දැන් මේ ඔයා හරි බෝටි දක්ෂ සහ විනයානුකූල මිනිසෙක් විදිහට මම කියන්නේ. දැන් මේ වටත් මේක බලලත් කෙනෙකුට මේකට අනුගත වෙන්න පුළුවන්. අනිවාර්යයෙන්ම කෙනෙක්.
විශේෂයෙන් කුරුල්ල බලන කෙනෙක් නැත්තම් සෝබාදහම සත්තු බලන කෙනෙක් ඔයා හිතන්නේ කොයි වගේ මිනිහෙක් වෙන්න ඕනද ඒක ජයග්‍රහණය කරන්න ඒකනේ ඉතින් පුංචි දැනීමක් තියෙන්න ඕනේ නැතුව දැන් කුරුල්ල බලනවා කුවට එකපාරටම ඇවිල්ලා ඒ දැනීම අපිට එකපාරටම දෙන්න බෑ ඔව් එයා කියෝලා දැකලා පුංචි දැනුමක් තියෙන්න ඕනේ දැනුම එක දෙක ඒකන අර වගේ තරතුරක් විම්තර විවිධ ජනමාධ්‍ය තියෙනවානේ දැන් මේ මෙහිට ආපු ගමම මෙන්න මේ කුරුල්ලු කියලා කිව්වට සමහරලාට කෙනෙකුට පෙන්නුවත් එයා එයාට ඒක තේරුම් ගන්න බැරුව යන්න පුළුවන් අවබෝධයක් තියෙනවා අවබෝධය තියෙන්න ඕනේ මේකම තියෙන්න ඕන අවබෝධය තියෙන්න ඕන මේ කුරුල්ලයක කැවසින්නේ මෙන්න මේ මට්ටමේ මේ කුරුල්ලු මේ මට්ටමේ ඒගොල්ලන් කුස ඉන්න අර වගේ ආ ඒ කියන්නේ ස්තරය පිළිබඳවත් අවබෝධයක් තියෙන්න ඕන. මොකද පාවිච්චි කරන ලෙන්ස් එක මේ ට්‍රයිපෝඩ් තියලා ගන්නවද නැද්ද ඒවා මේවා ගැන ඒකත් කියන්නේ තමන්ගේ ටෙක්නික තාක්ෂණික කාරණා පිළිබඳවත් අවබෝධයක් එන්න ඕන. ආශාවකුත් තියෙන්න ඕන. ආශාවක් තියෙන්න ඕන. ඔව්. එතකොට දැන් සතා දැක්කයි කියන්නකෝ. දැක්කට පස්සේ දැන් අම්මෝ කියලා දැන් මුල් වතාව වෙන්න පුළුවන්. එතකොට එයාගේ ඇක්ෂන් රියැක්ෂන් කොහොම වෙන්න ඕන? ඔව් ඉතින් සමහර අය බුදුන් දැක්කා වගේ වඳිනවා. අර වගේ ඊතරමට පුංචි පොඩි හැපි එකක් එනවා ඒ හැපි එක පිට කරොත් එම කලබල වුණොත් එම ඒක හොඳයිද නරකයිද නැහැ ඉතින් අපි සිප වදාගෙන මේ කරනවා අර වගේ නෑ මම කියන්නේ සතා දැන් මම ඔන්න මම පළවෙනි වතාව කියලා හිතන්නකෝ දැක්කා මම අරක ගන්න පයින්නෝ මේක ගන්න පයින්නෝ එහෙම වුණොත් එහෙම ඉතින් ඒ වගේ සතු අර වගේ ඩිස්ටර්බ් වෙන්න පුළුවන් ඉතින් එහෙම කලබල වුණා අපි ඊට සතාට කිට්ටු වෙනකොට මෙන්න මෙයා මෙහෙමයි මේ මේ තත්ත්වයෙන් යන්න ඕනේ මෙහෙම යන්න ඕනේ කියන එක ඒක මේ මෙයා කුලෑටි කියන එක ඒ අවබෝධය දීලා තමයි එතෙන්ට එක්කගෙන යන්නේ අන්න ඒක තමයි මට වැදගත් උනේ ඒ කියන්නේ එයාව එතෙන්දී හම්බ වෙන ලොතරැයි ඇදුනට පස්සේ ඒක නැති කරගන්න තියෙන මාර්ග ඔක්කොම පහදලා දීලා ඔයාලා ඔව් ඔව් ඒක එතෙන්ට ගිහිල්ලා කියලා හරියන්නේ නැහැ ඊට ඉස්සෙල්ලා අපි කිව්වොත් පර්ෆෝල් වගේ කෙනෙක් කියලා ගොඩක් කුලෑටි සතෙක් නේ ඔව් ඉතින් ප්‍රොබ්ලම් එක හෙලවෙන්නේ නැතුව මෙන්න මේ විදිහට සීරුවෙන් ඉන්න ඕනේ මෙයා මෙයා එනකොට දැන් මේ මෙහෙම ඇවිදගෙන එනකොට නන්න කියලාවත් කියන්න බෑ. ඒක මෙන්න මේ හරිය බලාගෙන ඉන්න මෙන්න මෙහෙම දැන් මෙතනින් මේ මෙහෙම යන්න පුළුවන් කියන තත් අවබෝධය ඉස්සෙල්ලා දීලා ඉන්න ඕනේ. නැන්තු කලබල වුණොත් මම සමහර විට ටක් ගාලා එයා කියලා දකින්න ඉස්සෙල්ලා ඔව් මට එහෙම වෙලා තියෙනවා අන්න ලෙපට් කියනකොට දැන් මෙහෙදි ලෙපට් දැන් ওই ආල විල්පත්තු වගේ එහෙනම් අන්න ලෙපට් කියා ගන්න බැරුව යා මාරුවලා එහෙමයි ඉතින් ගොඩක් තියෙන පරිසරෙත් එක්ක සතු කුලයිටි මේක නිසා ඒක ඒව ගැන හදියාව අවබෝධය දෙන්න නේද එන්නත් ඕන හරි කෙනෙකුට හම්බුනොත් අවබෝධය දෙනවා නේ ඔව් ඉතින් මේවා හැඟුණාම තමයි ආයි පොඩි අර වගේ දැන් අර වගේ වියලි කලාපීය කැලෑවලට වැඩිය ගොඩක් වෙනස්. ඔව්. එතනින් පිට වුණාට පස්සේ ඉතින් දකින්නවා කියන එක ඊට පස්සේ කරගන්න බැරි. කරගන්න බෑ හොයන්න බෑ. හොඳම තැන හොඳම විදියට ගන්න මේ හරිම ලොකු පිනක් සහ හැදෑරීමක් හැකියාවක් විනයක් තියෙන්න ඕන. ඔව් අවබෝධයක්. ඔව්. ඊළඟ එක තමයි දැන් මේක නාද ප්‍රතිරාව නංවලා සත්තුංග පින්තූර ගන්න එක තියෙනවා. ඒකට පෙරෙහි වෙනවත් මොනවාක්වත් නෙමෙයි මම මේ කියන්නේ. නමුත් ඔයා ඒකේ නෑ නේ? බොහොදුරට. බොහොදුරට මම ඒක පාවිච්චි කරන්නේ නැතුව තමයි මම වැඩේ කරන්නේ අදකිනත් එක්ක. එක මට හිතෙනවා මම වැඩක් දුරට සත ඩිස්ටර්බ් වෙන්න පුළුවන් වැඩක් දුරට ඒක රැවටි බන්නේ කරන්නේ. ඒක හන්දා ඒවා අඩු කරන තරමට හොඳයි කියලා තමයි මගේ අදහස. යා කලබල නොකර. කලබල නොකර. යාගේ නාදේ දාලා වෙන කට්ටියක් කලබල කරන්නේ නැතුව. නැතුව නේද? එහෙම ඒ නාදේ නොදැම්මයි කියලා ප්‍රශ්නයක් නැතුව ෆොටෝ ගන්න පුළුවන්. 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 ඒක නැචරල් වෙන අරයක් දැන් සමහර විට සද්දකත් බලන බැල්ම වෙනස් වෙන්න පුළුවන්. නැචරල් වෙන්නේ නැතු වෙන්න පුළුවන්. ඔයා කියන්නේ යාගේ ඉරියව්වත් ඉරියව්වත් අපිට ඕන يعني පැහැදිලි හොඳ රූප පින්තූරයක් ගන්න වීඩියෝ එකක් ගන්න බැරි වෙන්න පුළුවන්. එහෙට පයින්නෝ මෙහෙට පයින්නෝ ඒව තමයි එන්නේ එතකොට. කලබලෙට නෙන්නේ අනිත් එක සද්දෙට එන්නේ එයාට ප්‍රතිවිරුද්ධ සද්දයක් නේ ආවේ මේක. එයා කලබල වීමකින් තමයි එන්නේ. සමහර වෙලාවට අරය නැචරල් නෑ. ඔයාට සමහරට කේන්ති ගතියකින් වෙන්නත් පුළුවන්. ඔයාට ඒක තේරෙනවද සතෙක් දැක්කම යා කේන්තියෙන් ඉන්නේ. එහෙම ඒගොල්ලෝ එක්ක කුඹගෙන නිකන් අර කුකුල්ලු කොටන්න පොර කොටන්න ඉන්න වගේ එන සතුත් ඉන්නව සමහර වෙලාවට එහෙම. සද්දෙත් එක්ක එන්නේ අර වගේ නිකන් කිපිවකින් වගේ තමයි. දැන් ෆොරිනර්ස් ලංකාවේ ආයේ නෙමෙයි මම කියන්නේ.
එහෙම පිටරට විදේශිකයෝ ආවට පස්සේ ඒගොල්ලෝ ඉක්මනින් මට පෙන්නන්න මට සද්දේ දාලා පෙන්නන්න එහෙම කියන අයද වැඩි නැත්නම් එහෙම නැතුව හොඳ විදියට පෙන්නන්න කියන අයද වැඩි එහෙම ඉතින් ඒකත් කියන්නේ නැහැ අපි ඒ තත්ත්වය අවබෝධ කරගන්න උත්සාහ අර මං කිව්වේ එහෙම කුරුල්ල බලන්න එන මෙන්න මේ ටික ටාගට් කරගෙන එන ඉන්න ඒගොල්ලන්ට කොහොම හරි බලන්න කියන කට්ටියකුත් එනවා අර වගේ ඉන්න ඒ සමාජය අර වගේ කෑම දැන් කෑම දාලා සත්තු පෙන්නන වගේ තැන් ඒවට එහෙම අකමැති හයි නේද අකමැති සාමාන්‍ය ඒගොල්ලන්ගේ චර්යාවන් වලට හානි වෙන තැන් වලට යාලා අකමැති එහෙම කෑම දාලා මෙහෙම මෙතන ඉන්නවා කියලා එහෙම ඒ වගේ අයත් ඉන්නවා අර සද්දෙට කොහොමවත් එහෙම සද්ද පාවිච්චි කරන්නේ නැහැ කේන්ති යනවා සමහර ඕගොල්ලන්ට සමහර අය හා හා ඉංජාන් වගේ අලුත් මේ ඉරිමැදුර බලන්න ඈ රතු කාපට් නෙමෙයි රතු කින්ත එනලා තාලා ගින් ගාලා තියෙන එක ඔව් ඉතින් තාම වැඩ කරගෙන යනවා ඉතින් අපි මේ සුනිල් අයියා ලංකාව කියන්නේ ගෙවල් හැමදාම ජීවිත කාලෙම හදන මිනිස්සු ඉන්නේ. හරිද? හදනෝ නෙමෙයි විඳිනවා. ඒක හදනෝ උඩුවක්ක ගලවනෝ කවුරු හරි කේන්ද්‍රකාරී කියලා මෙහෙමයි කියලා අම්මා මරුනේ ඈ. ඒක තමයි. මේක කාමරය. මේක කාමරය. ඒක තමයි තනි පුද්ගලයෙකුට ඉදිරියට. එන්න පුළුවන්. ඒසි නෑ නේ. ඒසි නෑ. ඒක මෙතන ඒසි නෑ. ඔව් ඉතින් මෙතන වට හුලකක් එනවා. ආ වට හුලකක් තියෙන වෙලාවට අහින් වෙල. ඈ. එතකොට මෙතන ඩබල් බෙඩ් එකක් තියෙනවා නේ. ආ ආ ආ. උඩට ඒවා හදලා තියෙනවා. මේ උඩ එතකොට උඩක් ඇඳත් නැහැ. අවශ්‍ය වෙලාවට අර වගේ මෙන්ට්‍රස් දාලා ඉන්න පුළුවන් ඇඳක් ඕන නම් ඇඳක්. මේ වට ටේබල් එකක් රේන්ජ් කරන්නත් පුළුවන් නේ. ඈ. විවාහල ඔළුව හප්ප ගන්න නැතුව ඉන්න ඕන. හයි ටික එහෙම තමයි කෙනෙක් හිටියලා හිටගෙන ඉන්න පුළුවන් ඉතින්. ආ. හරිම ලස්සනයි. හොඳට සීලි ලස්සන හදලා ඇසුනලා ඈ. ඔව් මං කිව්වේ මම තායිලන්තෙට ගියා කියලා ඒවත් මගෙන් මේකට ඇතුළත් වුණා කියලා මට හිතෙන. ආ එහෙත් මේ වගේද තියෙන්නේ? ඒ වගේ ගියේ සංචාරක ව්‍යාපාරේ ගොඩක් දියුණු රටක් නේ තායිලන්තේ කියන්නේ. ආ මේ වොෂරූම් එක නේ. වොෂරූම් එක. ඒකනේ ගොඩක් වැදගත් එක. නෑ. ස්වභාවික හුලඟවත් එනවා අහසත් පොඩ්ඩක් පේනවා මාළු කාරයෝ තේ අතර යනවා හරිද හරි එහා රූම් එකත් එතකොට මේ වගේද කාමර දෙකක් තියෙන එතකොට ඔය එහා රූම් එක නේන බලන්න view එක හරිම ලස්සනයි මේ මේ කන්දේ නම් මොකක්ද සුල්ලේ නමන්නත් දෙකට ඔව් මේ ඔය ඉස්සරහ නම් මයිකුඹුර හේන කියලා කියන ඔය කන්ද ඔව් මහා මියන පාරාව මයිකුඹුර හේන වගේ ඔව් මියන තලා කියන නම ගොඩක් පාවිච්චි කරනවා මෙහෙනේ ඔව් ඔව් මියන මේ ගම මියන පලාවනේ ආ අර ලස්සනට මී දුන්නගෙනවා හරි පැත්ත එතකොට මෙතනින් වාඩි වෙලා තේ එකක් බිබි නේද එහෙම ඉන්න පුළුවන් එතකොට මේ ඒ තරකම ආයක වෙනස් ඒකේ උඩක් නෑ ඔව් උඩක් නෑ මේක ඉන්න පුළුවන් ෆැමිලි එකට ඇවිල්ලා නේ හා හා එයා ගහලා තින්නේ ග්ලාස් එක ලස්සනට ඒවා තාම ඉතින් ඇඳන් වලට සීට් දාලා මේව කරලා ඉතින් සකස් මම නිකන් සකසන්න ඕනේ ඉතින් ආවට පස්සේ සකසලා දෙනවනේ හා හා ඒකේතර ලස්සන පැති කියලා හිතනවා මේ ස්ටෝම් එක ආ ඒකේ තියෙන ටිකක් වෙනස් විදියට හා මේක ටයිටේනියම් කරලා ටයිටේනියම් කරලා තියෙනනේ එංක අදහස තියෙනවා මේව ටිකක් පාවිච්චි කරලා බලලා ආයි ටයිල් කරන ඔය මේ තියෙන විදිහ තරක නේ මොකෝ හැමදාම ඉන්න ඉනව නෙමෙයි නේ දැන් සුල්ලයියා මේ යංග එළියට එළියට මං ආසයි ලස්සන දොරක් හදලා තියෙනවා මොකද මේක මේ කොස් නේ නෑ මහෝගනි මහෝගනි කිතුල් කිතුල් තමයි පාවිච්චි කරලා තියෙන්නේ පතුරු ගාලා තියෙනවා මේ එන්නකෝ
අරතින් මේ එහා පැත්තේ සුන්ලයි ලැගි. නේ මොනවම් පෙන්නන්නම් කොයිද. ඔතින්. ඕන් යාලේ ගෙද. දැන් මේ මේක සුන්ලයි කීයද මේ රූම් එකක් දවසකට? දවසකට මේ රූම් එක 8500කට විතර. ආ මුලින් බලපු එක. 8500 මේ රූම් චාර්ජස් විතරද? ඔව් රූම් චාර්ජස්. ආ මේ ඒ රූම් එක විතරක් 8500. අනිත් එක එහා පැත්තේක දැන් දෙකට බලපු එක. ඔව් ඒකත් ඉතින් ඒ ආයේ ගානමයි. හරි හරි. දෙකම එක ගාන. එක රූම් එක කී දෙනෙකුට හිටිය හැකිද? මේකේ පහකට ලේසියෙන් ඉන්න පුළුවන්. පහකට වැඩිය වැඩි වෙන්නත් පුළුවන්. ඔව් උඩ උඩත් මේකත් දැම්මා. නේද? මැට්‍රස් දාලා දෙනවා එතෙක්ට. හ්ම් හ්ම්. එතකොට විතුරු දේවල් එන කියා ගන්න පුළුවන්. ඉතින් සොනිල් අයියත් එක්කම යන්න පුළුවන් නේද? රවුමක් ගිහිල්ලා ඈ හුඟක් වටින දේවල් බලා කියාගෙන එන්න පුළුවන්. හ්ම්. මෙතන හැබැයි ඉතින් ඔයත් හවසට ගිහිල්ලා ගිමන් අර අර බලනවද? ඔව්. කුරුල්ල මෙතෙන්ටත් එනවද සොනිල්? මෙතේ ඔව් මෙතන ඉඳලත් කුරුල්ල බලනවා සොනාට. මේ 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 ගස් වලට එනවා. ඔව්. ඒ වටේ එනවා නේ. අර දැන්නටත් තියෙන. ඔව්. ඔව් දෙයි. ශ්‍රී ලංකාව වයින්. උඩ ඉන්න අර මේ කිතුල් ගොබේක. හරි හිටිය හරයින් එයා ගැන කියන්න ඩීපෝකස් වෙලා දෙන්නම් මේ අහස සුදු පාට වෙලා තියෙන කුරුල්ල ඉන්න දැනුත් සුන්ලයි කොහොමද දැන් ඔයාව කන්ටැක් කරගන්නේ මේ බලපු අය booking.com වල තියෙනවා මම සුනිල් හෝම් ස්ටේ මම නම්බර් එකට booking නෝ .com එකේ ඉන්නවා ගොඩක් එහෙම නැතුව නිකන් මේ අපේ මනුස්සයෝ කතා කරොත් එම් ෆෝන් එකේ ඔව් මගේ නම්බර් එක කාලා ගොඩ වෙලාවට කැලේ ඇතුලේ දිලන් වැඩ කරන්නේ දැන් මෙසේජ් එකක් තියන්න පුළුවන් මෙසේජ් එකක් තියන්න පුළුවන් මගේ නම්බර් එක 0.71.48.46.77 මේ නම්බර් එකට කොල් එකක් ගත්තොත් නම් ඉතින් අර වගේ ඔව් ඔගේ WhatsApp තියෙනවද WhatsApp එකේ නැහැ මොකක් එකක් කියන්න WhatsApp තියෙන එක WhatsApp එක පාවිච්චි කරන්නේ මගේ පුතාගේ නම්බර. ගමන්නේ කාගේ හැර? පුතාගේ හරි හාම් පුතාගේ. WhatsApp එක පාවිච්චි කරන්නේ මතක නැහැ. ඒක මට කියන්නකෝ මං දාන්න. හරි. හරිනේ. ඔයාට ඉංග්‍රීසියෙන් උත්තරනම් කතා කරන්න පුළුවන්. ඈ. I'm Sunil. Sunil Homestay. My telephone number is 0710484677. එනසුල් අයියා ඔන්න ඔයාගේ විස්තර කිව්වා මේ කවුරු හරි කෙනෙකුට සම්බන්ධයක් හදලා දෙනව නම් එහෙම ඔය කෑල්ල උනත් කට් කරලා යවුවා නම් එහෙම එතකොට පුළුවන් මේ සුනිල් අයියාගේ සේවය ලබා ගන්න එතන නවතින්න කෑම ටිකක් කන්න ඒ ඔක්කොටම වැඩිය මම නම් කියන්නේ මේ පරිසර පද්ධතිවල යන්න ඒක හරි ප්‍රබල හොඳ අත්දැකීමක් ඒ ඔයාලට ජීවිතේට ඈ එහෙනම් අපි නවතින සුනිල් අයියලා අලුත් ගෙදර ඉඳලා අලුත් ගෙදර කියන්නේ මේ අලුත් නවා තැම්පලේ ඉඳලා ජය වේවා